Video narambanna Siyatha TV subscribe karanna navathama video demo senin esenin denaganna bell button ekak click karanna Sanggapi viramen itu yang na peratu, yang aku tuh matak kalau gini ya udah pintu mana gini pravid rangga nasulpi aku tak nabi ya termaya gini kapi kata bahkan mana ansa ganana wa kertte kata karena puluhan mil nih asoka pravin rangga nasulpi nih ak handa sulpi nih ak praus tini medika wa pada setahan nih diripat keran nih ak bagaimana gan grant katuwari ak memang sesuatu ganana wa kita kata bahkan puluhan pravin ara Asangka viramen dan peratus kuwa game, ida ada kuwa game, ada ada kena, ayo bu muka, adrein kau review kan, ayo boy. Ekstrem pohon ni, ida apa game lasan ti? Eka mangitan ni, ar, isop ke kataki balat iena ada, arar siya te wediye, monopur awai sai. Siya tarunai, ikan ini beda kerana ni sa, ikan ini monopura lah beda kerana ni wedi. Siya lah honda itu mah beda kerana ni sa, tama jawi ingin nama. Iwagi apitat kisim vive kekman tu beda kerana ni, eh hinda wedi. Eh beda patangga tu tani mape katau patangga tu thundai kila sanggama terhidu nama. Eka hinda mama produk guan ni tiri petre giot thari wati apitat. Eda pasal lana kali mah, pi balik kalian muna ke hilah guan ni tiri nartya tek ikatuim, etek mah esamaga Kami juga pasal itu lah pasal wedika itu lah, ubah perih macam itu tikak beri pura kerla pasal wedika yang katet itu kerap dewa. Kote alam dbali. Alam dbali kah wedi, mana mepet tempat kata bahasa patangga tu ati teri kau teri ati teri sunderai. Baru perih macam itu kini kor mana mata kuni arah magi album, mungkin tisra mazalat ini tisra kumaraya kadu gak hagen ini perih macam itu ya. Siwa madan pali ke tisra kumaraya tangga paya, bela waktu kita gita kanti nanti unah masali kumaraya tangga pano. Tiwa ki. Perih macam itu permainan kerai. Perih macam itu permainan kala. Oh, ok. Makanta, orang film saya cerita kelihatan. Kau mahari mampasal yang nak aldi, tapi macam yang awas tahu dah ini. Manghari, itu macam satu reno mage viduhal petitumia kusuma veli kal mahatmia. Itu mia ge aderni semia tamai guanu dili nishpada ke pi veli kal mahatmia. Mata pi veli kal mahatmia yang terte guanu dili mangkom saris. Nanti itu, dah kawin nelayan ini, ia awal dia mai pasal yang nak kahli dia mai. Itu yang he mai memperhati. Tuh televisyen negatif pun, nen? He mai dia pun kahli. Aduh, ini korang tak amat guna dulu nanti vali inno. Itu korang ramai. Amma keng dua be illu ane itu rangan ane antar denna denna kiuat pasal nakal denna mana ane. Denna mana ane hari itu. Kira kiuat ane. Oh, hari itu. Ia tu biaran lembuna. Ia tu biaran lembuna kian. Mie mana ada ikal ya ram. Mie mana malik kilan denna gedar itu. Ewa gigi tinggi hamdam. Kami kian mana malak angin ane. Ina makil. Ewa gigi hamdam. Ikat kau ruhi mendo ni domi jawatan mahatmya ke balaputa roy jawatan. Ape geval Kami tamai hiti, mahu sekolah yang aku dah kalah. Mereka ala kerap pusalina, kian nanti itu. Dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah kalah itu orang sekolah, pasal nanti beli inna. Ini dah Mengenai lami, nanti itu honda nih kelahalat iya no. Ia ni korang mama kau mat pasal nanti oleh heat ya. Ia pasi roy jawab dengan diga, terma kita terenda petangga tu dengne. Mana ini ting amma awasare, awat ting heat deh, ani itu deh kiki eno eno. Anti mana tamai ting awasare lebuni. Ekdas namsi hatta pahe November dah hatur tamai selina nanti Mangal dasni lumbini rangga haliti buni. Kohomade da pratichar. Mang ettare me da viplava kari charitya Catherine ken charite kare. Eka tar France Spain viplave sambandhava. Idilu Veerajathumata virudha France nage hitna e kathandarayak thibune. Eke mama Caroline naayikawa. Palawenima me prasiddha vedikave. Pasala vedikaven pasuwa. Iti me Caroline naayikawak vitarak nemei dan devana loka yuddhe gini siluwe una Matahari. Matahari. Iti e wage me bohoma viplavakari charitha walata pana pewwa me bohoma sundara harima ahinsaka bohoma mudu hitak thiyena oba
ප්‍රේමවති මනම්පේරිගේ චරිතය. ඒ වගේ චරිත ගණනාවක් එක්ක වේදිකාව අපි ගොඩනැගෙනවා. විශේෂයෙන්ම ලයනල් රන්වලයන් සහ විනී රන්වලයන් එක්ක ඒ ආරම්භ වෙච්ච කලා ලෝකයේ පිළිබඳව මතක් කරන්න ඕනේ. ඒ තමයි 70 දශකයේ අගභාගයේ ඇත්තටම මම හරිම වාසනාවන්තයි. ඒ වගේම මම ආස කරන කාල පරිච්ඡේදයක්. මොකද මගේ පාසල් සමයත් එක්කනේ. එතකොට මේ දෙසොයුරන්, ඒ කියන්නේ වැඩිමල් සොයුරා, විනි රංවලයන්, ලයින රංවලයන් බාල සොයුරා මේ දෙන්නගේ ශෛලීන් දෙකක්. විනි රංවල මාස්ටර් ජාතක කතා සියලු දේ කරනවා. ලයින රංවලයන් අනිත් පැත්තෙන් කාලගෝල වගේ මේ බීරියලි එක ගෙඩියයි පළගත්තේ නෝගිය ගමන වගේ නාට්‍ය ප්‍රසිද්ධ වේදිකාවේ. ඉතින් අරක මේ මේ විනි රංගල මාස්ටර් කරන්නේ ගොඩක්ම මේ අර වෙසකෙකට අපි කරන්නේ. අර පොල්කොට නාට්‍ය කියලා කියන්නේ. ඉතින් ඒව හරි ලස්සනට ඒ කාලේ ඉතින් මේ ස්ටේජ් ගහන්නේ තට්ටු දෙක තුනට ගහලා ඉතින් හරි ලස්සනට ඒ කාලේ ඉතින් ටෙලිවිෂන් නැහැනේ. ඒක වෙනමම ලෝකයක්. ඒ ලෝකෙට ඇත්තටම හරිම ආසයි තාම. ඔය 70 දශකේනේ 70 දශකේ අර නාට්‍ය කරුවන් අතර නාට්‍ය තරඟ එහෙම ටිකක් දැවැන්ත විදිහට තිබුණා නේද? මට මතක හැටියට 70 දශකයේ 76 වර්ෂයේ තමයි ඒකාධිපති අමල් බිසෝ ඒ වගේ දැවැන්ත නිර්මාණ තරඟ කරපු වසර තමයි 76. මට මතක විදිහට අපි ඒ කාලේ ඉතින් මේ වෙන ලෝකයක් නෑ ඉතින්. වේදිකාවම තමයි ඒක එක්තරා මේ පිස්සුවක්. උමතුවන්නේ. උමතුවක්. එතකොට මේ චිත්‍රපට හඬක් කැවීම වලට සම්බන්ධ වෙන්නේ කොහොමද? ඒකත් හරි අපුරු සිද්ධියක්. මගේ ඔය අපි මං කිව්වේ අර විනී රංවල මහත්මයා කරපු අර එලිමහන් වේදිකාව තියෙනවනේ. එලිමහන් වේදිකාවේ අධ්‍යක්ෂකතුමා විනී රංවල මහත්මයා වෙනකොට හැමතිස්සෙම ඕකේ රචකයා වෙන්නේ අතුල රන්සිලාල් මහත්මයා. අතුල රන්සිලාල් මහත්මයා තමයි රචකයා වෙන්නේ. එතුමා පහුකාලීනව රූපවාහිනියේ හඬ කැවීමේ මේ සහාය අධ්‍යක්ෂකවරයා වශයෙන් හිටියේ ටයිටස් තොටවත්තයන්ගේ. අන්න එතනදී තමයි මාව ටයිටස් තොටවත්තයන්ට යොමු කරන්නේ අතුල රන්සිලාල් මහතා. ඒකත් හරිම වාසනාවයි. වාසනාවක් කියන්නේ ලංකාවට හඬ කැවීම සම්නිවේදන මාධ්‍යයක් විදිහට හඳුන්වලා දීපු ටයිටස් තොටවත්තයන් යටතේ හඬ කැවීම කලාව ප්‍රගුණ කරන්න ලැබිච්ච එක ඇත්තටම වාසනාවක්. ඒකේ ගෞරවයේ හිමි වෙන්නේ අතුල රන්සිලාල් මගේ පාසල් මිතුරාට. ඒ කියන්නේ මල්ගුඩි දවස් සෝෂේ මනුතාපේ වගේ අපි හැමෝම තාමත් ආදරෙන් වළඳගත්තු ටයිටස් තොටවත්තයන් එක්ක වැඩ කටයුතු කරන කොහොමද ඒ අධ්‍යක්ෂ මෙතුමාගේ මහත්තයා ටිකක්. ඔව්. සරපරුස චරිතයක් හැබැයි පොඩි ළමයි වගේ හරි හොඳයි. හොඳයි. මොකද අපි පුංචිනේ ඉතින්. ඒක නිසා අපිට ගෞරවයක් බියක් දෙකම තිබුණා. ඒ මොකද එතුමා ඊටාම මේ කුතහස්ත කෙනෙක් නේ වැඩවලදී ඒ විශේෂදී. ඒක නිසා විශේෂ කාක් අහවල් එක බලලා අනුකරණය කරන්නවත් බෑ. ලංකාවේ එහෙම පරපුරක් ඉඳලා නැහැ ඉන්න. නෑ නෑ ඊට කලින් නැහැ. ඔය මුල්ම හඬ කෙවීම මේ ශිල්පිනියන් වෙන්නේ ඔය කමල් දේශප්‍රියගේ අම්මා ඇග්න සිරිසේන මහත්මිය. ඒ වගේ පස්සේ ඊට පස්සේ එනවා සියදිරි සිංහල, කුසුම් පිරිස්ලා ඒ පරම්පරාව. ඊට පස්සේ එනවා ගීතා කාන්තිලා අපි. ඊට පස්සේ දැන් දැන් පරපුරවල් ගොඩක් එනවනේ. ඉතින් එහෙම එහෙම හඬ කෙවීම කලාවේ ප්‍රවීණියොත් එක්ක වැඩ කරන්න ලැබුණා. ඒත් එක්කම අර මේ විෂයෙන් ඒ විෂය ගැන මේ වැඩක් නැහැ කියලා ඒ තරම්ම දැනුමක් තියෙන පරතරටම ගියපු මේ නිර්මාතෘ කෙනෙක් සහ ඒ වගේම සහය මේ අධ්‍යක්ෂකතුමත් දැන් ඊට පසු කාලීනව ඊට නොදෙවිනි විදිහට කටයුතු කරා. ඒ එතෙන්දී අර ආපු එක බියක් තිබුණා. ඒත් එකම ගෞරවයක් තිබුණා. නමුත් ඒ දේ ඉගෙන ගත්තේ හරියට කරන්න පුරුදු වුණේ එතනින් තමයි. දැන් බලන්නකෝ අවුරුදු දැන් 30 ගණක් නේ 40කට ආසන්නයි නේද? ඔෂින් ගැන කතා කරනවා. ඔව් ඔෂින්ද ඒ මම කියන්නේ මේ ඒවල තියෙන මේ සාර්ථකත්වය පොඩ්ඩක් මතක් කරන්න පුළුවන්. මට දැන් අර මේ අවුරුදු 40කට ආසන්න නිසා ඔෂින් මල්ගුඩි දවසේ චරිත සොමිකෝ ඔෂින් සොමිකෝ මේ නමුත් අර ඒ දෙබස් ඒක ඒ ආකාරයෙන්ම මතක නෑ දැන් මට. මල්ගුඩි දවස්වල අර පාළු ගීතරාවේ නා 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 තාමත් හරි සුන්දරයි ඒවා. ඒක මේ ඒවා එක එක දවසට එක එක මේ කතාවල් මල්ගුඩි දවස්. ඔව්. අර ඒ ලූඩි ගැන ඇති වෙනවා. ඒක පස්ස හොල්මන් අපිට එක එක චරිත හම්බුණා ඒ වෙල. ඊට පස්සේ ඉතින් ඔෂින් වගේ දීර්ඝ කාලීනව තිබිච්ච චරිත මොනවද ඒ කාලේ රූපවාහිනී? ඒ කාලේ ওই ඔෂින් දීර්ඝ කාලීන එකක් සහ විශ්ව නිර්මාණයක් ඔෂින්. ඊට පස්සේ පව කාලීනව ඉතින් ගොඩාක් විශ්ව නිර්මාණ කළා. ඒ අතරින් මටත් කීපයකම ප්‍රධාන චරිත ලැබුණා. කීපයකම ප්‍රධාන චරිත ලැබුණා කියනකොට අසංක මේ
ඔබතුමියට මේ හැම ශේෂ්ත්‍රයකටම එනකොට ප්‍රධානම තැන ලැබෙනවා නේද? චරිත පැත්තෙන් ගත්තොත් එමෙ ටෙලිනාට්‍ය පැත්තටවත් ප්‍රධාන චරිතයෙන් එන්නේ. සිනමාව පැත්තෙන් ගත්තත් ඒත් ඔබතුමිය ප්‍රධාන චරිතයෙන් එන්නේ. තවමත් ආදරය කරනවා මම හිතන්නේ. සාමාන්‍යයෙන් එහෙමනේ රංගන ශිල්පිනියන් මේ සිනමාවට හුඟක් ලැබෙන්නේ. වේදිකාවට આવත් ඔබට ප්‍රධාන චරිතයකින් එන්න අවස්ථාවක්. පොඩ්ඩක් මතක් කරන්නකෝ මේ ප්‍රධාන අවස්ථාවන් ටික. ඔව් අර මං කිව්වේ ප්‍රසිද්ධ වේදිකාවේ සැලීනා කැතරින් කියන ප්‍රධාන චරිතය සැලීනායි කැතරින් උන්ට ප්‍රධාන චරිත දෙක. එතකොට මේ ඒ වේදිකාව සිනමාව සම්බුදු මහිම ප්‍රධාන චරිතය 1980 ටෙලිනාටි මනමාලියෝ 1980 ස්වාධින් රූපවාහිනී මේ මේ මැදිරියක් තුල රූපගත කරපු පළවෙනි ටෙලිනාටි ප්‍රධාන චරිත විනී රංගලයන්ගේ ඉතින් මේ මා ඒ වගේම හඬ කැවීම වලත් ආයතන කීපයකම මගේ හඬ තමයි පළවෙනි හඬ. අර පළවෙනි නාට්‍ය කරනකොට දැන් මේ ඒ කාලේ මේ සම්බන්ධ වෙනවනේ ඔබේ අර විදුහල්පතිතුමියගේ පුතත් එහෙ වැඩ කරනවා. ඕ චන්දන වැලිකලා අනේ මට දැන් ඊයේ පෙරේද චන්දන හමුණා. ඉතින් පුදුම අතීතයක් නේ ඒක. අවුරුදු 40කට වැඩි අතීතයක්. ඔව්. චිත්‍රපට ගැන කතා කරනකොට දැන් ඔබතුමිය මතක් කරා සම්බුදු මහිම එහි නගර සෝභනියකගේ චරිතයක් ඔබ කරන්නේ. අවසානයේ අය රහත් ඔය වකවානුව වෙනකොට 80 මේ ඔය සම්බුදු මහිම චිත්‍රපටියට හරියට මේ මිකනේ පරීක්ෂණ කරනවා එක එක නිලියක් හොයාගන්න තරුණ ළමයි ගිහිලා ගිහිලා හැදෙන්න මට ඉතින් කියනවා යංකෝ මේ පොඩක් ඒ පරීක්ෂණයට අපි මේ ගිහිලා කියලා කීප දවසක් කියලා අහේනම් යංකෝ කියලා ගියා. ගියාට පස්සේ ඉතින් එදාම ඒකට නිලියන් තේරීම අවසන් වුණා. ඔව්. තෝරගත්තට පස්සේ එදායින් පස්සේ කොහොමද ඔබතුමියට සිනමාව කියන එක දැනෙන්නේ? සිනමාවට තමයි මම වැඩියෙන් ආදරය කරන්නේ. මම ආවේ වේදිකාවෙන්. ඒ වුණාට මම වේදිකාවට තියෙන්නේ. ඔව්. දැන් ඒකටත් ඉතින් පින්න තියෙන්න ඕනේ නේද? ඇත්තම මේ පුණ්‍යවන්තයි අපි කලාකරුවෝ මේ මේ විදිහට මන් දකින්නේ මේ රටට සේවයක් කරන්න ලැබෙන එක හරි වාසනාවක් මොකද අපෙන් සතුටු වෙනවා නම් ප්‍රේක්ෂකයෝ අපි දෙයක් දෙනවා නම් අපේ සංස්කෘතිය තුල ඉඳගෙන ඒක මම අවධාරණයෙන් කියන්න ඕනේ. ඉතින් එහෙමනම් අපි ඇත්තම වාසනාවන්තයි පුණ්‍යවන්තයි. ඉතින් ඔය සම්බුදු මහිම කතාවේදීත් මේ මම හරි සතුටටපත් වෙච්ච දෙයක් තමයි මේ චරිතේ මට ලැබිච්ච එක. මොකද ඒ අඩකාසි තෙරුන් වහන්සේ වෙන්නේ ප්‍රසිද්ධ නගර සෝබනිය. ඊට පස්සේ ඒ ප්‍රබල චරිත ඉතිහාසගත වෙනවා එහෙමයි. එතකොට මේ චිත්‍රපට පසුබිම් හඬදීම් හඬ කැවීම් පැත්තට ඔබතුමියට සම්බන්ධ වෙන අවස්ථාව ලැබෙනවා. මේ ශ්‍රේෂ්ඨ ගණනාවක් එක කොහොමද ඒ අත්දැකීම? චිත්‍රපට පසුබිම් හඬ ශිල්පිනියක් වෙන්නේ මම මේ පුංචි කාලේ ඉඳලමයි. පුංචි කාලේ ඉඳලම මහා ඉතිහාසයේ දවැන්ත නිර්මාණවල එක එක ශිල්පීනියන්ට හඬ කවන්න සිද්ධ වුණා. ඊට පස්සේ මෑත කාලයක් වෙනකොට අපේ ඉන්න ප්‍රසිද්ධ සහ දක්ෂ රංගන ශිල්පියන්ට යම් අපහසුතාවයක් වෙච්ච වෙලාවකදී එතකොට පිටරටක ඉන්න වෙලාවකදී ඒ වගේ වෙලාවකදී මට ප්‍රසිද්ධම අපේ ශිල්පිනියන් කීප දෙනෙකුට. ඔව් දැන් අසංගගේ අතේ පොත් දෙකකුත් තියෙනවා. මට මේ පිදුමක් තියෙනවා. පිදුමක් තියෙනවා. දශක කීපයක් පුරා මා කලාකාරීක ලෙස ඔබ හඳුනාගත්තේද? හෙට මා ලේඛිකාවක ලෙස හඳුනාගන්නේද? අද මා ශක්තිමත් ගැහැණියක ලෙස නැගී සිටින්නේද? මගේ මවගේ ධෛර්යය හා ශක්තිය තුලින් මා විපරීත විෂම සමාජයකට ඔරොත්තු දෙන ගැහැණියක කරන්නට අම්මා දරූ වෙහෙස කෙසේ නම් අමතක කරන්නද? අම්මා අද අපාතර නැතිමුත් කායිකව හා මානසිකව මා පෝෂණය කළ අම්මා අප කෙරෙන් ඈත්ව ගියේයි මම නොසිතමි. මා තුළ යම් කුසලතාවයක් තිබුණද එය නිර්මාණාත්මක ලෙස එළි දැක්වුවද ඒ අම්මා නිසාවෙන්ම අම්මාට සෙනෙහසින් මෙම ග්‍රන්ථය පුද කරමි. ඔබත් ආදරණීය මවක්, ඒ වගේම ඔබ දිරිය මවක්. යකඩකින් ගැහුවොත් යකඩ නැවෙනවා, දෙලණි අශෝක නැවෙන්නේ නැහැ. ඒ ධෛර්යය දුන්නේ අම්මා.
අම්මා ගැන යමක් කියන්න ඕනේ අපි මෙතන. තාත්තත් නැතිව අපට මම තාත්තත් නැති වුණා පුංචි කාලේදී අම්මා ශක්තිමත් ගැහණියක් කියන්නේ ඒ ලංකාව කොහොමත් මව කේන්ද්‍ර කොටගත් ජන සමාජයක් තියෙන පෙරදිග රටක් අපේ. ඒ එදා අම්මා වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම අම්මා මගේ අම්මත් එහෙමයි. හොඳට පොළවේ පය ගහලා හිටපු අම්මා කෙනෙක්. මමත් රංගන ශිල්පිනියක් වුණාට හොඳටම දෙපයින් හිටගත් ගැහණියක්. ඒ සියලු දේ මට ලැබුණේ අම්මගෙන්. ගෙදර කුස්සිය කළමනාකරණය විතරක් නෙවෙයි සමාජයේ මේ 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 විසම සමාජයේ මේ විදිහට මට ගැටෙන්න සහ මෙහෙම නොසැලී ඉන්න මේ සමාජයේ සුන්දර තැනක් නෙවෙයි. සුන්දර තැනක් නෙවෙයි මේ සමාජයේ. එතකොට මේ එහෙම තැනක කෙලින් හිටගෙන ඉන්න මේ කියන්නේ ධෛර්යය ඒ ඔක්කොම ලැබුණේ අම්මා කියා දීපු දේවල් තුලින්. ඒ තුලින් තමයි මම අද මේ විදිහට ඉන්නේ. රංගනයට යනකොටත් අම්මා පිටිපස්සෙන් ආවා. ඔව්. ඒව නැල්ලක් වගේ. ඊට පස්සේ කාලෙක අයියත් එනව නේද? ඔව් ඒ මුල්ම කාලේ අම්මා ආවා ඊට පස්සේ අයියා ආවා ඊට පස්සේ මහත්තයා. එහෙම කාලෙන් කාලට ගෙක්කෙන මාත් එක්ක ආවා මේ ගමන් මගේ. දැන් මේ මේ පොත් ග්‍රන්ථකරණයේ පැත්තට හැරුණාට පස්සේ මෙලණි අශෝක කියන්නේ මේ රංගන ශිල්පිනියක්, හඬ කැවීම ශිල්පිනියක්. ඒ නිසා මේ පොතක් ලියලා ඒ නිසා පොතක් ලියලා ජනප්‍රිය කරන්න හදරෝ නෙමෙයි. ඔබ සම්මානනීයයි. ඔබ සම්මාන ලබා ගන්නවා 2010 11 හොඳම කෙටි කතා සඳහා සම්මාන ලබා ගන්නවා. අපි ඒ ගැන කියමු. මම මේ වෙනකොට නම් කෙටි කතා 3-4ක් විතර පද්‍ය සම්මාන ලබාගෙන තියෙනවා. නමුත් මං ආසම ඔය පළවෙනි කෙටි කතා පොත මගේ සිංහල නෑයා. සිංහල නෑයා නම දැම්මේ මං ওই කතාවට ඇත්තටම ආදරේ. ওই කතාවට මට සම්මාන හම්බුණා ප්‍රථම ස්ථානයේ යුද්ධෙන් පස්සේ. අපේ අවුරුදු 30කට ආසන්න කුරු යුද්ධෙන් පස්සේ සත්‍යනාදන් කොළඹ එනවා සිංහල නෑයා හොයාගෙන. ඒ කතාවට මමත් ආදරේ. ඕකේ හරීම මම ඕක ලිව්වේ මට ප්‍රථමව සම්මානේ හම්බෙයි කියලා මං හිතුවේ නෑ. නමුත් ඒක ලැබුණා. ඒක මම ලිව්වේ මිත්‍රත්වය විශ්වාසය. අවුරුදු ගානකට කලින් ආරම්භ කරපු ව්‍යාපාරයේ ඔහුගේ කොටස තියාගෙන ඉන්න මේ සහෝදරයාගේ කොටසත් ගන්න හදන යුගයක්. ඒක තමයි මම පින්නුවේ විශ්වාසය, මිත්‍රත්වය සහ මනුෂ්‍යත්වය ජාතියකට වෙන් කරන්න බෑ කියන එක. ඒ මොකද එදා මං චුටක් එක්කවට කමන්නේ නෑනේ. එදා මේ බෝතල් පත්‍ර විකුණපු සිංහල ජයසුන්දරයි දමිල සත්‍යනාදනුයි වෙන් කරන්නේ 83 ජූලි කලබලවලින්. මං තාම මිත්‍රය රැකගන්න බැරි වෙනකොට ජයසුන්දර අර එකතු කරගත්ත ඒගොල්ලෝ ලොකු ව්‍යාපාරයක් කරන්න බෝතල් පත්‍ර විකුණලා එකතු කරගත්ත මුදලෙන් කොටහ පොදි බැඳගෙන මේ සත්‍යනාදන් වරගෙන මේ වවුනියාවට ගිහිල්ලා වන්නිය බලා යන බස් එකට නැග්ගලා එයා ලොකු හුස්මක් ගන්නේ මේ මිත්‍රයාගේ ජීවිතේ බේරුවා කියලා. ඊට පස්සේ සදහටම දෙගොල්ලෝ වෙන් වෙනවා. වෙන් සත්‍ය උතුරට යනවා. සත්‍යනාද නුතුරේ ජයසුන්දර මෙහි. නමුත් ජයසුන්දර අර එකතු කරගත්ත මුදල් වලින් තමන්ගේ ව්‍යාපාර විශාල ලෙස ගොඩනැගුවා විතරක් නෙවෙයි ඒ තමන්ගේ මේ මිත්‍රයා දෙන එකට බෝතල් පත්‍ර විකුණලා හොයපු සල්ලි වලින් ගොඩනගපු මේ ව්‍යාපාරය හැමදාම ඒ කොටස ඉතුරු කළා සත්‍යනාදන්ට. දැන් මේ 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 කතාව කොහොමද ඉන්නේ? අපි දකින්නේ එක කුස උපන් සහෝදරයා සහෝදරියත් පුළුවන් නම් එහා පැත්තේ ඉඩමින් හරි කොටසක් අල්ලගන්න හදන රටක එහෙම සමාජයක එහෙම අදහසක් කොහොමද පහළ වෙන්නේ? ඉතින් යුද්ධෙත් එහෙමනේ. මේ බිම කඩා ගන්නනේ මේ බෙදා ගන්නනේ යුද්ධ කලේ. එතකොට මම ඒකෙන් කිව්වේ මේ මනුෂ්‍යත්වයේ මිත්‍රත්වයේ විශ්වාසයේ කියන දෙයට මේ වෙන් කරන්න බෑ. මේ බිමවත් ජාතින් වශයෙන්වත් වෙන් කරන්න බෑ. සත්‍යනාදන යුද්ධ ඉවර වෙලා කියන්නේ ඒ වෙනකොට එයා හිතුවේ නෑනේ යුද්ධ ඉවර කරයි කියලා. එයා එහි විවාහ වෙලා දරුවොත් ඉන්නවා. නමුත් එයාගේ සිහිනයක් තිබුණේ කවද්ද මම යන්නේ කොළඹට යන්නේ කියලා. ඉන්නේ යුද්ධ ඉවරනට පස්සේ එයා කියන්නේ මගේ නෑදෑය බලන්න යනවා. කොළඹ යන්නේ මගේ නෑද සිංහල නෑ බලන්න. ඉතින් ඒ එහෙම අදහසක් මට ආවේ අතන නෙවෙයි මෙතනයි අපි ඉන්න ඕනේ කියන එක. සිංහල නෑට ඒ විදිහට ප්‍රතිචාර ලැබෙනකොට, සම්මාන ලැබෙනකොට, පිළිගැනීමක් ලැබෙනකොට ඔබ සබලක උසහ ගැහණියක් ඊළඟ කෘතිය බවට පත් වෙනවා. එහි හැඳින්වීම වෙන මේ විදිහට සඳහන් කරනවා සබලක උසහ ගැහණියක් මාසෙද නැගුණු පුංචි සිතුවිල්ලක් වටා ගොඩනගාගත් චරිත දෙකක්. සබලක උසහ ප්‍රභූකාන්තාවක් ඇති වුණු කාලයක් සීමාවක් නැමැති ප්‍රේම කතාවකට පාදක වුණා කියලා. මේ විදිහට කෘතියක් ඔබ ඉදිරිපත් කරනකොට මේ පිළිබඳව ලැබුණු ප්‍රතිචාරයන් කොහොමද නව කතාවක් විදිහට? ඕක මම මේ ඇත්තටම ලිව්වේ මේ ඒක මේ දියුණු යුගයක් නෙවෙයි.
කෝච්චි වලින් ගමන් කරන නැව් වලින් ගමන් කරන යුගයක ප්‍රේම වෘතාන්තයක් තමයි ඔය ලියුවේ මම. ඒ කාලේ අර පේලියට තියෙන ගස් යටින් ඇවිදගෙන යන අර තැනි තලා අර උස් බිම් සහිත ප්‍රදේශ අල්ලගෙන තමයි මම ওই චරිත දෙක වටා ආදරණීය ප්‍රේම කතාවක් ගොඩ නැගුවේ. ඔයක පොත දෙතුන් සැරේ බලපුවයි ඉන්නවා. මම මගේ අර භාෂා ශෛලියට මම ඒ ඔය අපේ උලපනේ ගුණසේකර කියන අපි අතරින් වෙන් වෙච්ච මහා දවන්ත ඉවවා කියලා. ඒක ගැන මේ මැදිරියෙම කතා කරන්න සලස්කරා. ඔව්. ඉතින් මේ මට හරි ආදරය කරන මහත්මයාත් ඇවිල්ලා. ඔව්. මගේ හැම දෙයකටම සහභාගී වෙන මට හරි ආදරය කරන චරිතයක් තමයි අපේ අතරින් අද නැති වෙලා ඉන්න උලපනේ ගුණසේකර මහත්මයා. මට ඉඳලා කිව්වෝ ඕකේ හරියට මේ ඔයකේ පොඩි පොඩි printing mistake තිබුණා. මට දෙසරයක් කිව්වා ගොහම මට එකපාරට බය හිතුණා. මම ඉඳලා කිව්වා මේ එක තැනක දෙපොලක printing mistake තියෙන නිසා අයිය අර printing mistake දෙක තුනක් තිබුණා නේද ඒක කියලා තමයි මම ඇහුවේ. අයියකෝ නෑ ඒක නෙවෙයි. ඒ භාෂාවේ තිබිච්ච මේ මේ ලස්සනට සහ ඒක මට වන් ඒක විඳින්න ආපෞසරයක් කිව්වා කියලා. ඇත්තටම මේ මේ තමන්ගෙම අයියා කෙනෙක් සහෝදරෙක් වගේ තමයි එතුම. ඔව්. ඒ තරම්ම අපිට වැඩිම සහෝදරෙක් වගේ තමයි. ඔබතුමිය දැන් මේ පොත් ලියනවා වගේම දැන් පහුගිය COVID-19 කාල සීමාවේ දහසක් ලැබුණා පොතක් එහෙම ලියන්න පටන් ගත්තේ නේද? ඉදිරියට පොත් එහෙම අපිට කියවන්න අවස්ථාවක් ලැබෙයිද? සෙනෙහසේ උරුමය 2017 අන්නේ ඔය එකත් කියන අරකටත් මම උත්තර දෙන්න. මට ඔය සෙනෙහසේ උරුමය මේට සම්මාන හම්බුණා. එතකොට තව අම්මා අම්මා කියන කතාවට හම්බුණා. තව පොත් කොච්චර ලියලා තියෙනවද? පොත් දෙකක් තරම් ආවා. ඒක හිටි කතා. ඔව්. දැන් මට අර අහපු ප්‍රශ්නේ කියන්නේ පබ්ලිෂ් කරන්න ගෙයි තියෙනවා ගොඩක්. ඒකට වෙලාවක් නැහැ. නැවත නැවත බලලා අර සෝදුපත් කියවන දීලා ඒක කරගන්න වෙලාවක් නැහැ. මේ මදිවට කලාකරුවන්ගේ මේ කොවිඩ් වසංගතයත් එක්ක ඒ අයට සහන දෙන්න, ණය දෙන්න, උත්තර පත්‍ර දෙන්න, ටෙලිෆෝන් එකටවත් ආන්සර් කරන්න බැහැ. කියන්නේ ටෙලිෆෝන් එකට හැම විනාඩියකටම සැරයක්නම් පහුගිය දවස්වල කෝල් එනවා. මේ මොකද අර ණය සහන දෙන එකෙත් මම මූලික වෙලයි කලාකරුවන්ට කටයුතු කරන්න මේ දුන්නා. දෙන්න පුළුවන් උපරිම සහාය දුන්නා. ඒකෝ කොවිඩ් කෙනෙකුටත් ගිය ඇතුළේ ඉන්න හම්බුන්නේ කලාකරුවන්ට අපේ සුලතරෝණ මහත්තයාගේ අදහසක් අනුව එතුමා කරපු ඒ ක්‍රියාවලියේදී සහන බඩු දෙන්න ඒ කියන්නේ ඒව සකසනවා විතරක් නෙමෙයි දෙන්න යන්නත් සිද්ධ වුණා බොහෝ විට පිටපලාත්වල. ගෙදර හිටියෙත් නෑ ඒක. ගෙදර හිටියෙත් නෑ. අර ජීවිතේ මෙහෙමත් එකක් කියනකො මතක්. ජීවිතේ පුංචි හරි බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔය ගෙදර තියෙන මේසෙ උඩ තියෙන පොත් ටික පබ්ලිෂ් කර ගැනීම. ඒකත් බොහොම ඉක්මනින්ම නිතර කරන්න ලැබෙන කියලා අපි ප්‍රාර්ථනා කරන අපේ වැඩසටහන තුලින්. මේ මේ දේවල් ගැන කතා කරනකොට ඔබ තිර රචනයේ පැත්තට යොමු වෙනවා. විශේෂයෙන්ම වේදිකා නාට්‍ය රචනයේට සිලෝනා වේදිකා නාට්‍යයත් එක්ක වේදිකා නාට්‍ය කියලා තුනක්ද? තුනක්. ඒක තමයි මේක. ඒකම තමයි මේක. ඒකම තමයි මේක. ඔව් සා සුභාවි රංගමණ්ඩල සුභාවි රංගමණ්ඩල මම පොඩි පරේෂණාත්මක එකක් විදිහට කරේ. මොකද ඒකේ ෆස්ට් හාෆ් එකේ මම පළවෙනි මේ කොටසේ ඉන්න ශිල්පීන්ම ඊට වඩා හාත් පසින්ම වෙනස් ඇඳුම් වලින් වාග් වාචික ආංගික ඒ සියලු දෙයින්ම තාත්වික ආංගික සියලු දෙයින්ම වෙනස්ම මේ ශිල්පීන් ටිකක් බවට පත් වෙනවා. ඊගාව ඒක මම පරිශනාත්මක වගේ කළේ ඒක. නමුත් ඊටාම සාර්ථකයි. නමුත් ඒක අර ප්‍රේක්ෂකයාට අර ඔය දැන් වගේ නාටි ගොඩාක් මේ ප්‍රදර්ශනය කරෙද්දී ඒ ප්‍රේක්ෂකයාට සරල වින්දනයක් ලැබෙන්න ඕන තැන්වලදී මේක ටිකක් ඊට එහා ගිය ගැඹුරු එකක් නිසා මම ඒක එතනින් පොඩ්ඩක් නවත්ත ගත්තා. එතකොට දැන් අධ්‍යක්ෂණයෙන් නිෂ්පාදනයෙන් රචනයෙන් ඔබ දායක වෙලා එහෙම නැත්නම් ඔබේ නිර්මාණයක් විතර එන සිලෝනා වේදිකා නාට්‍ය 2016 දී ඉංග්‍රීසි නෝනෙක්ගේ හරි අපූරු චරිතයක් එමත් ඔබ ඉදිරිපත් කරනවානේ. සිලෝනා මම ඇත්තටම ප්‍රහසනයක්. මොකද මේ මේ ජීවත් වෙලා ඉන්න කාලේදී මිනිස්සු මැරෙනවට පස්සෙත් සැලසුම් කරනවා. මලට පස්සෙත් මෙහෙමයි කරන්න ඕනේ මෙහෙමයි කරන්න ඕනේ කියලා. ඒක කොච්චර ඒ කියන්නේ මේ දැන් අදට නෙමෙයි තමයි අවුරුදු 10කට විතර ඉස්සරහට තමයි මම ගියේ. ගිහිල්ලා දැන් අන්තිමට කම්පියුටර් වලින් මේ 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 බොඩි එක ඒ තියන්න ඕනේ විදිහ පටන් ජීවත් වෙලා ඉඳද්දී අතිකරම් ගෙවලා මේක කරනවා. ඉතින් මේ සිලෝනා ඒකට හරි මේ මේ දක්ෂ ලෙස ඒක කරලා මේ අන්තර්ජාතික වශයෙන් උත් එයාව උස්සගෙන යන්න එනවා පිටරටවල වලින්. අන්න එහෙම චරිතයක් තමයි ඒක. විනෝද වැඩසටහන් මේ আদি සියලු දේලුත් එක්ක ඔබ තව පැත්තකට යන්න අමතක කරේ නැහැ. වර්තමාන පරපුරට ඉදිරි පරපුර වෙනුනුත් ඔබ යමක් කරනවා. නාට්‍ය ශිෂ්‍ය පිළිබඳව ඉගැන්වීම් කරමින් දැනුවත් කිරීම කරමින් පැතත් ටිකක් කතා කරමු. හරි වටිනවනේ මේ දවස්වල කොහොමද දැන් කොරෝනා නිසා ටිකක් නැවතිලාද? දැන් මම පහුගිය කාලේ නම් කළා නාට්‍ය හා රංග කලාව කළා පන්ති කළා.
නමුත් මේ කියන්නේ මේ පහු කාලීනව නම් ඒකට කරන්න හැම දැන් එකකන හරියට ඉල්ලීම් කරනවා ඉ නැවත කරන්නකෝ නැවත කරන්නකෝ අපිට නාට්‍ය හරංග කලාව ඉගෙන ගන්න තැනක් නැහැ අනේ ඇයි ඇයි පවත්තන්නේ නැතේ නාට්‍ය පන්ති ආයි කරමුකෝ කියලා මේක හරි බාර දුර වගකීමෙන් කරන්න ඕන දෙයක් මොකද විෂය නිර්දේශයේ ළමයින්ගේ දරුවන්ගේ පාසල විභාගවලටත් කරන්න ඕනේ ඒක නිසා දැන් මේ ඒකට කාල වේලාව මදි වෙයි කරන කාල සීමාවෙදී නිර්මාණ භාව බාර ගන්න නැතුව ඒ වෙනුවෙන් කැපවලා හිටියා නේද? එහෙම කරන්න ඕනේ. නැත්තම් බෑනේ. ඒ කරද්දි ඒක ඒකට යොමු වෙලාම කරන්න ඕනේ. විතර වැඩ කරන්නේ නාට්‍ය වලට ගිහිල්ලා ඉවිල්ලා රෑ වෙලා. එතකොට අඩු වෙන්නේ නිින්ද. කැමැතිම දේ නිින්ද. හැබැයි නිින්ද කැප කරනවා මේ දේවල් වලින්. අනේ ඇත්තමයිනේ. මං ජීවිතේ මොකද්ද මට ඕනේ කියලා හුවොත් මං කියන්නේ නිදා ගන්න කියලා. හැබැයි ඒක තමයි නැත්තේම. හැබැයි දැන් පොඩි සහනයක් තියෙනවා මං හිතන්නේ. දුවෙක් වගේ ලේලියෙක් එහෙම ලැබුණාම නේද? ගෙදර වැඩ ටික කරලා ඒ පවුලේ තොරතුරු ටිකක් පොඩ්ඩක් කියමු දරුවෝ. ගෙදර නෙවෙයි. ඒගොල්ලන් වෙනම පදිංචි වෙලා ඉන්නේ. ඒකෙන් ඒගොල්ලන්ගේ ලයිෆ් එහෙම ජීවිතේම ගත වෙනවා. මම ඉතින් බොහෝ විට දැන් එළියට ගියාම ඉතින් එළියෙන්මනේ හැම දෙයක්ම හැම දෙයක්ම එළියෙම තමයි මෙහෙම දැන් හැම දෙයක්ම එළියෙන් කියන්නේ අපි ওই කන බොන දේ පටන් ඒ වෙලාවට කැවෙන්නේ නැහෙනේ උදේට කන්නේ දවල්ට දවල්ට කන්නේ රෑට ඉතින් වැඩක් කරද්දි ඒක දන්නවා අපේ කට්ටිය මම සාමාන්‍යයෙන් නැගිටින්නේ නැහැ කන්න කියලා ඒ වැඩේ කරද්දි වැඩේ ඉවරලා තමයි නැගිටින්නේ ඒක නිසා ඒකත් ලොකු දෙයක් නෙවෙයි දැන් ඇත්තටම මේ වසර 40කට ආසන්න කලා ගමන පිළිබඳව ඔබතුමිය ආපස්සට හැරිලා බලද්දි දැනෙන්නේ කොයි වගේ සතුටක්ද ඒක අපි හරි ආසයි බෙදා ගන්න ඔබතුමියත් එක්ක මේ වෙලාවින් ඔබට ආදරය කරන ප්‍රේක්ෂක ආධාරයත් එක්ක ඇත්තෙන්ම කියන්න ඕනේ මේ අපිට වාග්යක් කොට මේ ලැබිච්ච කලාවේ මේ කියන්නේ ඉන්න ලැබිච්ච මේ වාසනාවක්නේ ඒ වාසනාව ඒක සුන්දරම නෑ දකින්න තරම් ඒක හරි සුන්දර දෙයක් නෙවෙයි ඒ ඒක සුන්දර කරගන්න ඕනේ අපිට තියෙන ධෛර්යය ශක්තිය දරා ගැනීම ඉවසීම තිබුණොත් විතරයි මේක අපිට සුන්දර කරගන්න පුළුවන් නැත්නම් ඒක හුරු නැති කෙනෙක් දාලා යන්න පුළුවන් ඒ ඉවසීම ධෛර්යය ශක්තිය සහ අරමුණ ඒ ටික තියාගත්තොත් සහ මා කරන්නේ මොකද්ද මා මේ විශේෂයෙන්ම මේ දෙක කියන්න ඕනේ මොනවා කළත් ඔබ රංගන ශිල්පිනියක රංග ශිල්පියෙක් හෝ නිර්මාණකරුවෙක් මොනවා වුණත් ඔබ ඔබේ සංස්කෘතියට අනුව ඔබේ රටට සංස්කෘතියට ගැලපෙන අයුරින් අපේ දේවල් බලන්නේ පෞගේ කාලේ කොවිඩ් කාලේ ආපහු පරණ අපේ දේවල් දැම්මා. ඒව වැළඳගත්ත හැටි බලන්න ගෙදර ඉන්නේ. අර ඕකෝටම වඩා උඩට ඉස්මතු වුණ අපේ පරණ දේවල්. ඒව අගය කරන අපේ කම තියාගෙන ඒ දේවල් අපේ සංස්කෘතිය උතුම් සංස්කෘතියක් අපිට තියෙන්නේ. ඒ සංස්කෘතියේ තුල ඉඳගෙන මොනවා කළත් ඔබට ඉදිරියට යන්න පුළුවන්. පොළවේ පය ගහලා සියලු දෙනාත් එක්ක හොඳ හිත තියාගෙන මේ යන ගමන තුළ අපි දක්කිනවා මේ අවසන් විනාඩි කිහිපය තුළ රැඳෙන ඉන්න වෙලාවක ඔබතුමිය අවශ්‍ය වෙලාවට කතා කරන අවශ්‍ය තැනට කලාකරුවන් වෙනුවෙන් රණවිරුවන් වෙනුවෙන් ඔබ කතා කරනවා අපි දැකලා තියෙනවා මාධ්‍ය තුළ මේ අදී විවිධ ශේෂ්ත්‍රත් එක්ක සමාජයටත් මෙහෙවරක් කරමින් මේ යන ගමන පිළිබඳව අවසන් වශයෙන් ඔබතුමියට කොහොමද අපේ හිතවතුන්ට දැනුවත් කරන්න තියෙන්නේ යමක් එතෙන්දිත් මට මතක් වෙන්නේ අම්මව අම්මා හොඳට පොළවේ පය ගහලා හිටියා මමත් හොඳට පොළවේ ගහලා පය ගහලා ඉන්න කාන්තාවක් කවුරු හරි කියනවා නම් කලාකරුවන්ට කැප නැහැ රට ජාතිය වෙනුවෙන් කතා කරන්න කියලා ඒක ඒ වචන වලට විතරක් සීමා වෙච්ච දෙයක් සහ ඒ ගැළවිල්ලට කියන කතාවක් කලාකරුවාත් මිනිස්සේ කලාකරුවාත් මේ රටේ තමන්ගේ රටේ ඉපදිච්ච කෙනෙක් ඒ එයාට හැඟෙන්න ඕනේ අනිත් අයට වගේම මගේ රට සහ මගේ ජාතිය මගේ ආගම හැමෝගෙම හැම කෙනෙක්ම ආගම දාමට ගරු කරනවා හැම ආගමකටම හැම කෙනෙක්ම තමන්ගේ ජාතියට ගරු කරනවා හැම කෙනෙක්ම තමන්ගේ රට උතුම් රටක් ඒ ගැන කතා කරන්න ලැජ්ජ වෙන්නවත් බය වෙන්නවත් ඕනේ අපි හොඳ ශක්තිමත් මිනිස්සු මේ හොඳ ශක්තිමත් සංස්කෘතියක් තියෙන හොඳ ශක්තිමත් මිනිස්සු අපි ඉතින් අපිට පුළුවන් වෙන්න ඕනේ අපේ රටේ ව්‍යසනයක් එනවා නම් අපේ මිනිස්සුන්ට අපේ මිනිස්සුන්ට ව්‍යසනයක් එනවා නම් ඒ වෙලාවේදී කතා කරන්න අපිට ශක්තිය තියෙන්න ඕනේ නැත්තම් මේ මටත් පුළුවන් අනේ මම නිලියක් කියලා පැත්තකට වෙලා ඉන්න එහෙම ඉන්න ඕනේ නැ කෙනෙක් Tamanට හැංගිනව නම් ඒ හැංගීමට අනුව කටයුතු කරන්න නිදහසක් තියෙනවා ඒ දේ තමයි මමත් කළේ ඔබතුමියගේ දීර්ඝකාලීන අත්දැකීම් එක බොහොමයක් දේවල් අපිත් එක්ක දවසේ බෙදා හදාගත්ත මේ සීමිත කාල සීමාව තුළ අපිට ජීවිතේ ගන්න තුවක් දේවල් තියෙනවා ඒ සීමිත කාල සීමාව කොහොමද දන්නේ දරුනේ මෙතන මේ ගත කරපු විනාඩි කීපය මේ ගත කරපු විනාඩි කීපයට ඔබට කොහොමද දැනුනේ ඒක ඇත්තටම මේ හරි මේ අතීතයේ මෙනෙහි කිරීමත්
හරිම මේ කියන්නේ ඒක සුන්දර විතරක් නෙමෙයි ඒක විඳින්න පුළුවන් දෙයක් නේ අපි ආ ගමන් මග අපි කළ කී දේවල් තාම ඒවා පවති නැහැටි ඉදිරි පරපුරට ඒවෙන් ආදර්ශයක් ගන්න පුළුවන් නම් ඒක මොකද අපි පවත්ගෙන යන දේවල් ඉදිරිය පවත්ගෙන අපට හරි ලස්සන සිඳියෝ මම කියන්නද මට හොඳට සින්දු කියන්න බෑ මම හරි අමාරුවෙන් තමයි රංගල් සර්ත් එක්ක අර කෙලි පොඩ්ඩි ගෙට වෙලා වාගේ නැන්දි ගියාගත්තේ හරි අමාරුයි මම හැමදාම රංගල් පොඩ්ඩි වාගේ නැන්දි කියලා ඉතින් මම මේ සර්ගෙන් බැනුම් අහන කෙනෙක් සර්ගේ ගෝලියෙක් වුණාට හැමදාම කටවරිනවා කෝයි කියන එක සර් මට කියලා තියෙනවා හොඳේ හරියට කියලා දෙනවා මම ඉතින් ඕක මට හරි අමාරුයි තියෙනවා පසුතාවයකුත් මට තියෙනවා ඔය මේ සින්දු කියන්න ඉතින් ඒ වුණාට මම අතන ඉන්නවා රංගල සර්ගේ ගෝලියෙක් නෙමෙයි මම එතන ඉන්නවා සර් අන්තිමට කිව්වා මේක හරියන්නේ නැහැ ඔයි රඟපානවා පිටිපස්සේ කට්ටිය සින්දු කියන්න කිව්වා කට්ටිය දානවා මම රඟපානවා ඒ කාලේ ඔය මකුලලුව මහත්තයත් එක්ක ලයින රංගවල සර් ඇහුම් බැලුම් කියලා වැඩසටහනක් ගියා මේ ගම්වල ගම්වල ගිහිල්ලා ඒක කරනවා අර ගොයන් මිටි කරතියන් යනවා ගොයන් කපනවා ඒ ඔක්කොම කරනවා මේ මිනිස්සු බලාගෙන ඉන්නවා ඔර ඔව් විටිවල මිටි මේවල හරි ලස්සන වැඩසටහනක් ඔය අපි දැන් සහන් රන්වල කරනවා අන්නේ දැන් මම කියන්නේ හැදී අපි කරපු දේවල් අද බලන්න කොච්චර සමාජගත වෙලා තියෙන සර් එදා මට හරියට සින්දු කියන්න බැරි හින්දා රඟපානවා මේ මම කියලා අනිත් කට්ටියට කිව්ව සින්දුවකද ඒගොල්ලෝ සින්දු කියනවා ඒකට මම රඟපානවා ඉස්සර අද බලන්න කොච්චර ලස්සනද කියලා සහන් රංගවල්ලගේ කට්ටිය රඟපානවා ඉත ආත්තගේ දී ඇරේ සහන් ගෙනියන ලස්සන ඉතින් මට හරි සතුටුයි අම්මට මේ බැරි නිසා පටන් ගත්ත එකක් සර් අද බලන්න කොහොමද ඒක ලස්සනට මේ මේ ගෙනියනවද කියලා ඉවරලා සහනුයි චිරන්තයි දෙන්නම කියලා වැඩ කලාවට බොහෝ දේ කරනවා ඉතින් ඔබ බොහොම ආදරණීය කෙනෙක් බොහොම සුවිශේෂ අපිත් එක්ක ගත කරපු කාලය අමතක වෙන්න ලෙස බොහොම සදාදරණීයයි. එහෙමනම් ඉතින් ඔබේ බලාපොරොත්තු විශේෂයෙන්ම ඔබේ අර ගෙදර තියෙන පිටපත් පොත් බවට පත් වෙලා මෙතන අපේ මේසයට ඇවිල්ලා අපි ඒව පෙන්නලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. වගේම ඔබ ජීවිතයේ ආසම දේ වැඩිපුර ඔබට විවේකයක් ලැබිලා වැඩත් කරලා නිින්ද එහෙම ලබා ගන්න වෙලාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අනේ බොහොම ස්තුතියි. දුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා. ආයුෂ බොහෝ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ දෙන්නට එසේම වේවා ආයතනයට සියලු දෙනාටම ස්තුතියි. එහෙනම් එතුමියට අපි සමුදෙන ගමන් මේ පොත් දෙකක් අපිට අද දවසේ ඉදිරිපත් කරලා ඒ පිළිබඳව ටිකක් කතා කරලා ඉදිරිපත් පිළිබඳව කතා කරන්නට ඒ වාසනාවත් උදා වෙන කියලා ප්‍රාර්ථනා කළා. ඒක තමයි මම කියන්නේ ලෑස්තුනේ. තව පොතක් නේ. මම මෙතන යටින් ගත්තේ මැජික් වගේ. මේ මැජික් කියන්නේ ඇත්තටම මේ කොරෝනාත් එක්ක මේකත් මැජික් එකක් තමයි. මොකද තමන්ගේ රෝගීන් වෙනුවෙන් කැප වෙලා ඒ සේවය අකුරට මිශ්‍ර කරලා ඒ අතරතුරේදී කොරෝනා සම්බන්ධයෙන් ආදරණීය පොතකුත් ලියපු අපි බොහොම ගරු කරන ආදරණීය වෛද්‍යවරයෙකුට අපි ඊළඟට ආරාධනා කරන සුදුනම එතුමා තමයි කළුබෝවිල දකුණු කොළඹ ශික්ෂණ රෝහලේ විශේෂඥ ශල්‍ය වෛද්‍ය සමීර ජානක ජයසිංහ වෛද්‍යවරයා. මම අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.